කොමඩු වගාවේ විශේෂ අවස්ථා කීපයක්. සමන් මහත්මයා අපිට පැහැදිලි කරන්න මොනවද මේ කියලා. මේ වැල මේක මේ ඇවිල්ලා මේවා බොරු මල්. මේ තියෙන්නේ ගැටෙත් එක්ක තියෙන්නේ. ඕකත් මලක් පිපෙනවා ඕකේ. මල පිපිලා ඕක තමයි බෙහෙත් ගහලා නඩත්තු කරගන්න ඕන. අපි එතකොට මේක මේ මල පිපිලා ඔය ගැටේ තමයි මේ වෙන්නේ. ඔහොම වෙනකොට මේ තියෙනවා බොරු මල් තව. එතකොට ඒ බොරු මල් කීපයකට අතරින් ආයෙත් තියෙනවා ගැටයක් ඇවිල්ලා ඉවරලා මේක මේ හොඳ එකක්. ඔහොම දිගටම ඉතින් කොළ දෙකෙන් තුනෙන් දෙකෙන් තුනෙන් අනිවාර්යෙන් ගැටයක් වැටෙනවමයි පැලේ. පැලක. හොඳයි. අපි තවත් විස්තර ඉදිරි සති කිහිපයකදී බලාපොරොත්තු වෙමු කුමක්ද මේ පැණි කොමඩු ශාකයේ වර්ධනය සහ කොහොමද මෙහි ඵලදාව ලැබෙන්නේ කියලා. ඉතින් මේ ඔබ අමතන්නේ හිරිපිටිය සියඹලාණ්ඩුව හිරිපිටිය ප්‍රාදේශීය ගම්මානයේ තරුණ කැල විසින් පවත්වාගෙන යනු ලබන ඒ පැණි කොමඩු සහ ඉතාමත් මනරම් ගෙවතු අලංකරණ ව්‍යාපෘතියේ පළවෙනි අදියර. බොහොම ස්තුතියි..